මං මෙහෙ වඩිනවා කියලා දැනගෙන මට කිව්වා 4ට බණක් කියලා දෙන්න බැයිද? මං කිව්වා 3ට කියන්න. වෙනදනේ මුළු කරාපිටියක් බලාගෙන හිටියා මොකේටද? මම එනකන්. දැන් දවස් 4කට කලිනුත් කොල්ලෝ පෝස්ටර් ගහනවා මට ෆොටෝ එවලා තිබ්බ පාන්දර. බැනර් කටවුට් වලට ලොකු වියදමක් කරලා ඊයේ රෑ පන්සලේ හඩ් ගැහුවා. බණ අහන්න එන කට්ටියට කේටරින් සර්විස් වලින් පුටු ගෙනාවා. අද පාන්දර 3ට පන්සලේ නායක හරු අපවත් වුණා. තුන් හිතකින්වත් තියෙන්න. අද යන්න හිටියේ පන්සලේ බණට, මං දැන් තව ටිකකින් ඒ මල ගෙදර යනවා. මම කීයටවත් හිතුවද මේ බණට යන්න තිබ්බ තැන හාමුදුරුවන්ගේ දේහය බලන්න වෙයි කියලා? කවුද හිතුවේ ධර්මාසනය ගහපු තැන හාමුදුරුවන්ගේ මිනිය තියන්න වෙයි කියලා? කවුද හිතුවේ බණ අහන්න එන මිනිස්සුන්ට ගෙනාපු හට් එකේ හාමුදුරුවන්ගේ ආදාහනයට ගන්න වෙයි කියලා? මේ තුන් හිතකින්වත් හිතන ඒවද මේ ගෙවෙන්නේ? මතක තියාගන්න. මේ ලෝකේ කවදාවත් අපි හිතන දේ වෙන්නේ නැහැ. වෙන්නේ මොකද්ද කියලා හිතා ගන්නත් බෑ. එහෙනම් මොකද කරන්න ඕනේ? එක තප්පරයක්වත් එක වචනයකින්වත් සංසාරේ දිග්ගස්ස ගන්න එපා. පැහැදිලිද මේ අම්මලාට තාත්තලාට මං කියන එක? මනුස්සයෙකුට නමස්කාර කියලා පන්සිල් ගන්න ජීවිතේ හැමදාම හම්බෙන්නේ නෑ. කවුද දන්නේ හෙට මැරිලා වැටෙයිද කියලා? අවස්ථාවක් ආවනම් ඒ අවස්ථාව නොසලකා හරින්නත් එපා. දැන් මං මේ මහා ලොකු දෙයක් නෙමෙයි මේ කියන්නේ. මං කියන්නේ නමස්කාරය කියනකොට මේ අපේ තරුණ මහත්වරුන්ට හදවතින් කියන්න, මගේ බුදුහාමුදුරුවන්ට නමස්කාර වේවා. සංසාරේ කවද හරි තථාගතයන් වහන්සේ නමකට නමස්කාර කරගන්න ඒ භාග්‍ය වාසනාව උදා වෙයි. බුද්ධං සරණං ගච්ඡාමි කියලා කියනකොට මොකද්ද මතක් වෙන්න ඕන? දැන් පින්වතුනි කවදා හරි මේ සංසාරේ.